දැන් ඕගොලු මොන ස්ටේජගේ ඉන්න ඔගලන්ගේ රිලේෂන්ශිප් එක ඇතුළේ දැන් අර තරහමරහ රණ්ඩු කරලා ඉවර වෙලා දැන් හරි දැන් මේ තේරුම් අරගෙන ඉන්නේ අපි කියන තැන්ට ඇවිලද ඉන්නේ සාමාන්‍යයෙන් කොහොමද? ඔය වටේ පිටේ කතා ඔක්කොම එක්ක. වටේ පිටේ එහෙ කියන්නේ දැන් මම මෙයත් එක්ක එකක් තියනවා කියන කල්ට කට්ටිය කියන එහෙම තියනවාද? ප්‍රථම වර්ගද මේ මාධ්‍ය හරහා මේක කියන්නේ. නෑ නෑ දන්නවා කියලා තියනවා. සංගීත තියෙන මොකද දන්නේ නැහැ. එහෙම දැන් නෑ වගේ. ඔව් වෙන කාගේ හරි වාක්කය. මම කියන්නේ ඉතින් හොඳයි හොඳ කොල්ලෙක් එහෙම කියලා තමයි කියන්නේ. මොකද දැන් අවුරුදු 3 විතර වෙනවා. ඇත්තද? ඔව්. ඉතින් මේ කාලෙදි දැන් දැන් තේරුම් අරගෙන දැන් අපි දෙන්න ප්ලෑන් කරන්නේ ඊළඟට ඉස්සරහට අපි දෙන්න يعني දැන් අර බොළඳ කාලයක් එහෙම නැහැ බොළඳ ආදරය නැහැ දැන් ඉවරයි දැන් ඉස්සරහට ජීවිතේ කොහොමද අපි ගෙනියන්නේ කියලා තමයි දැන් ප්ලෑන් කරන්නේ සංගීත් ඇදත් ක්වොලිෆයිඩ් ආදර හිතුවතුනි ඔබ ආදර්ශයක් ගන්න ඔබේ රිලේෂන්ෂිප් එකත් ප්‍රශ්න නැතුව නිවැරදි ආකාරයෙන් පවත්වාගෙන යාම සඳහා සංගීත් ප්‍රභු වගේ ඔව් බබා ඒ කියන එක නිවැරදි එතන ඉඳන් ගමන් කරන්න ඉස්සරහට. Dialog Home Broadband හඳුන්වා දෙන ගෙදරට Wi-Fi reload එක GB 20ක් රුපියල් 540කට.